ජීවිතේ හැමදාම වැඩ කරනවා ඉවරයක් නෑ නේ. ටීම් එකත් එක්ක, ස්ටාෆ් එකත් එක්ක ට්‍රේනින් එන්න ඕනේ කියලා හිත හිත ඉන්නකොට යන්න තැනක් හොයනවා නම් ඔයාට හොඳ තැනක් ගැන කියන තමයි මේ වීඩියෝ එක කරන්නේ. අපි ඉන්නේ රොටවැව ඇඩ්වෙන්චර් පාක් එකේ. ඉතින් උපාලි ඊළඟකෝන් ඉන්ස්ට්‍රක්ටර්. ඉතින් ඔහුගේ රොටවැව ඇඩ්වෙන්චර් පාක් එකට ඔයාට එන්න පුළුවන්. ඔයාගේ ස්ටාෆ් එකත් එක්ක ඇවිල්ලා වෙනස්ම විදිහේ ඇඩ්වෙන්චර් අත්දැකීමක් එක්ක ෆුඩ් ඇන්ඩ් බේවරේජ්, මේ වගේම ඇකොමඩේෂන්, මේ හැම දෙයක් එක්කම ඔයාට මේ මින්නේරියේ රොටවැව ඇඩ්වෙන්චර් පාක් එකේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම ඔයාගේ ස්ටාෆ් එකත් එක්ක එන්න ඕන තැනක් රොටවැව ඇඩ්වෙන්චර් පාක් කියලා කියන්නේ. ෆැමිලි එකත් එක්ක කොහෙද යන්නේ? ටිකක් රිලැක්ස් වෙලා එන්න ඕනේ නේද? වැවක් ගාව දවසක් ගත කරලා එන්න ඕනේ කියලා හිතනවා නම් ඔයාට කියපු තැනක් තමයි මේ මින්නේරිය රොටවැව ඇඩ්වෙන්චර් පාක් කියලා කියන්නේ. ෆැමිලි එකේ වෙනසක්, හැමෝමත් එක්ක එකට ඉන්න වෙලාවක් හොයාගන්න. මේක හොඳ තැනක්. සාමාන්‍යයෙන් ගෙට් ටුගෙදර් එකක් කරපුවම ලොකු ගාණක් වියදම් වෙනවා. එක රැයකින් නේද මුදලක් විනාශ වෙනවා, සතුටු වෙනවා. ඒක ගැටලුවක් නෑ. නමුත් ඔයාගේ ස්ටාෆ් එකට මයින්ඩ් එකට අදහසක් දෙන ගමන්, ඔවුන්ගේ සතුටත් ගැන හිතන ගමන්, ගෙට් ටුගෙදර් එකේ කරන හැම දේමත් කරන ගමන්, ඉතින් මේ වගේ වෙනස්ම එක්ස්පීරියන්ස් එකක් ඔයාගේ ස්ටාෆ් එකට දෙන්න කල්පනා කරන එක හොඳ නැද්ද? අපි ආරාධනා කරනවා. එහෙම ටිකක් හිතන්න පුරුදු වෙන්න. එහෙනම් ඉතින් ස්ටාෆ් එකත් එක්ක, ඔයාගේ ටීම් එකත් එක්ක, ෆැමිලි මෙම්බර්ස්ලත් එක්ක එන්න පොළොන්නරුව මින්නේරිය රොටවැව ඇඩ්වෙන්චර් පාක් එකට මේ නම්බර්ස් වලට කතා කරන්න. කතා කරලා ඔයාගේ ඩේට් එක බුක් කරගන්න. ඔයාට හැම දේම හැම පහසුකමක්ම එක්ක දවසක්ද නයිට් එකක්ද දවස් කිහිපයක්ද ඔයා ප්ලෑන් කරන්න ඔයාගේ ලෙෂර් එක. අපි රොටවැව ඇඩ්වෙන්චර් පාක් අපි පොළොන්නරුව දිස්ත්‍රික්කයේ ලස්සනම තැනක මේ අපේ ඇඩ්වෙන්චර් පාක් එක පිහිටලා තියෙන්නේ. ඉතින් පීඩාකාරී දිවියට තිත තියන්න, රාජකාරියේදී ඇති වෙන මානසික පීඩනයෙන් මිදෙන්න, හොඳම අවස්ථාවක් තමයි අපි ඔබට හදලා තියෙන්නේ රොටවැව ඇඩ්වෙන්චර් පාක්. ඔබට දැන් පේනවා මේ ඇඩ්වෙන්චර් පාක් එකේ ඇක්ටිවිටි කීපයක් යන ගමන් ලංකාවේ ඕනම ආයතනයක තියෙන රාජ්‍ය පෞද්ගලික ආයතනවල ඔබ කාර්යක්ෂමව තමන්ගේ රාජකාරියේ යෙදිලා ඇති වෙන මානසික පීඩනයෙන් මිදලා ඉතාමත්ම සුව පහසුව මානසික සුවයෙන් යුතුව කාර්යක්ෂමව නිදහස්ව තමන්ගේ රාජකාරිය කරන්න අපි හදලා තියෙන රොටවැව ඇඩ්වෙන්චර් පාක් ආයතනය හැටියට වැඩසටහන් රාශියක්, ඇඩ්වෙන්චර් ඉවෙන්ට්ස් ගොඩක්, ඒත් එක්කම අවුට් බවුන්ඩ් ට්‍රේනින් ගොඩක්, ෆන් ගේම් ගොඩක්, ඒත් එක්කම ඔයාලට ෆුඩ් ඇන්ඩ් බෙවරේජස් සියල්ල අපි සූදානම් කරනවා. ඉතාමත්ම පහසු මිල ගණන් වලට ඇවිල්ලා මානසික සුවය විඳින්න ලංකාවේ හැමෝටම, හැම ආයතනයකම, රාජ්‍ය පෞද්ගලික හැම ආයතනයකම ඔබට ආරාධනා කරනවා එන්න අපිත් එක්ක අත්වැල් බැඳ ගන්න රොටවැව ඇඩ්වෙන්චර් පාක්. ඔව්, මේ රොටවැව ඇඩ්වෙන්චර් පාක් එක හදලා අපි බලාපොරොත්තු වුණේ ඇත්තටම මම විදුහල්පතිවරයෙක්, තරුණ සේවා නිලධාරිවරයෙක්, ඉතාමත්ම කාර්යබහුල පුද්ගලයෙක්. ඉතින් මගේ තිබුණු මානසික පීඩනය නැති කරගන්න මම විවිධ දේවල් කරා. ඒ ලබාගත් අත්දැකීම් ඔක්කොම එකතු කරගෙන මම බැලුවා ලස්සන වැඩක් කරලා අනිත් රාජ්‍ය සේවකයන්ටත් බොහොම නිදහස්ව සතුටින් තමන්ගේ කටයුතු කරගන්න මමත් වින්දනයක් විඳින ගමන් ඔබටත් වින්දනයක් දීලා ඔබේ රැකියාවේ තියෙන පීඩනය බර අඩු කරලා සැහැල්ලුවෙන් කාර්යක්ෂමව වැඩ කරන්න අවස්ථාව හදන එක තමයි රොටවැව ඇඩ්වෙන්චර් පාක් අපේ බලාපොරොත්තුව. ඔව්, රොටවැව ඇඩ්වෙන්චර් පාක් එක ලංකාවේ විවිධ ආයතන ඇවිල්ලා තියෙනවා. අද මෙතන ඉන්නේ, පොළොන්නරුව නාගපොකුණු විද්‍යාලයේ ගුරු මණ්ඩලය සහ ශිෂ්‍ය නායක නායිකාවන්, ඒත් එක්කම කුඩා ව්‍යාපාර සංවර්ධන අධිකාරිය නිලධාරීන්, සම්පකාර නිලධාරීන්, ඒත් එක්ක තරුණ සේවා සභාවේ යෞවන සමාජවල නායක නායිකාවන් වගේ විවිධ කොටස්. ඒත් එක්කම ඉදිරියේදී කොළඹ දිස්ත්‍රික්කයේ පාසල් කීපයක් අපිත් එක්ක අත්වැල් බැඳ ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒ විදිහට විවිධ ආයතන විවිධ පුද්ගල, ඒ විතරක් නෙවෙයි, පවුල් සංසද විදිහට තමන් කැමැති විදිහට තමන්ගේ පවුල් කීපයක් එකතු වෙලා මිත්‍ර සමාගම් විදිහට ආදි ශිෂ්‍ය සංගම් විදිහට ඕනම විදිහට ඇවිල්ලා අපිත් එක්ක මෙතන එකතු වෙන්න පුළුවන්. අපි ආරාධනා කරනවා ඔබටත් එකතු වෙන්න රොටවැව ඇඩ්වෙන්චර් පාක් එකට.